සඳා බෝයි YouTube channel එකට ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. හෙට දවසේ ඔයාලට ඉතිහාසය කියන විෂය තමයි තියෙන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ හෙට දවසේ එන ඉතිහාසයේ විෂයට එන්න පුළුවන් අනුමාන මොනවද කියලා. ඒ වගේම අපි මීට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා ඉතිහාසයේ ලංකා සිතියම් ලෝක සිතියම් ඒවට එන්න පුළුවන් අනුමාන ටික. ඒ වීඩියෝ එක තාමත් ඔයාලා බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එකේ ලින්ක් එකක් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒ වීඩියෝ එකත් අනිවාර්යෙන් බලන්න. තාමත් ඔයාලා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්මම අපේ YouTube channel එක subscribe කරලා අපි යමු වීඩියෝ එක බලන්න. ප්‍රේමණීය මිනිසුන්ගේ සොඳුරු නවාතැන සඳා බෝයි YouTube channel එක දැන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඔයාලට බලා ගන්න පුළුවන් ශ්‍රී ලංකාව ජනාවාස වීම, වියලි කලාපයේ පැරණි නගර බිහිවීම හා නව රාජධානි බිහිවීම, ශ්‍රී ලංකාව හා බටහිර ලෝකය, මහනුවර රාජධානිය, ඒ වගේම බ්‍රිතාන්‍යයන් යටතේ ශ්‍රී ලංකාවේ දේශපාලන වෙනස් වීම්, බ්‍රිතාන්‍යයන් යටතේ ශ්‍රී ලංකාවේ සමාජ පරිවර්තනය කියන කොටස් ටික දෙක කොටසට එන්න පුළුවන් කියලා අනුමාන කරලා තියෙනවා. ඒ වගේම තුන කොටසට එන්න පුළුවන් කියලා අනුමාන කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් පුනරුදය, ඊට අමතරව ලෝක මහා සංග්‍රාම හා සම්මුතීන් කියන කොටස් තුන කොටසට එන්න පුළුවන් කියලා අනුමාන කරලා තියෙනවා. ඉතින් ආයෙත් ඔයාලට මතක් කරන්න ඕනේ තාමත් ඔයාලා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්මම අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයාලට අනුමාන අවශ්‍ය විෂයන් තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.